එකෙන් මම ඇවිදින්නේ ඔස්ට්‍රේලියාවේ නිව් සවුත් වේල්ස් චැට්වුඩ් කියන සිටි එකේ. චැට්වුඩ් තියෙන නෝර්ත් ෂෝ. ඒ කියන්නේ පොඩක් සිඩ්නි වලට කිලෝමීටර් 10ක් උතුරින් තියෙන නගරයක්. මේකේ හුඟක්ම shopping වලට තමයි හුඟක් ප්‍රසිද්ධ. මේකේ ලොකු shopping malls කිහිපයක් තියෙනවා. ප්‍රධානම එක වෙස්ට්ෆීල්ඩ් කියන එක. සහ ඊට අමතරවත් හුඟක් පොඩක් ගණන් වැඩි දේවල් සඳහා ප්‍රසිද්ධ නගරයක් තමයි චැට්වුඩ් කියන්නේ. චැට්වුඩ් වලට කෝච්චියෙන් නැත්නම් මෙට්‍රෝ එකෙන් බස් වලින් පහසුවෙන් යන්න පුළුවන්. ඒ තුනම තියෙනවා. සමහර නගරවලට කෝච්චියෙන් විතරයි නැත්නම් බස් එකෙන් විතරයි. එහෙමනේ චැට්වුඩ් වලට එහෙම නෙමෙයි. තුනෙන්ම යන්න පුළුවන්. පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් ඉතින් බොහොම පහසුවෙන් ගන්න පුළුවන්. බස් බොහෝ වෙලාවට තියෙනවා. හැම වෙලාවෙම නෙමෙයි. මොකද හුඟක් දෙනෙක් ඉතින් වැරදි ආකල්ප තියෙනවානේ. වෙන රටවල් වල නම් හරියට වෙලාවට එනවා කියලා. මොකද මම සමහර වෙලාවට බස් එකට ඉන්නකොට නියමිත වෙලාවට ආපු නැති අවස්ථා හුඟක් තිබුණා. කෝච්චි නම් පරක්කු වෙන්නෙම නැති තරම් ඉතාම කලාතුරකින් තමයි හැමතිස්සෙම වගේ වෙලාවට එනවා කෝච්චිය නම්. බස් නම් සමහර වෙලාවට පරක්කු වෙනවා, සමහර වෙලාවට බස් එක කැන්සල් වෙනවා. ඒ වගේ අවස්ථා තිබුණා. මේ දවස්වල කාලගුණය හුඟක්ම හොඳයි. තාම සම එකාවේ නෑ ස්ප්‍රින්ග් නිසා ටිකක් කූල්. හුඟක් රස්නෙත් නැහැ. හුඟක් සීතලත් නෑ. ඉතින් නැත්තම් සමහර කාලවලට දැන් තව ටික දවසකින් දෙසැම්බර් වෙනකොට හොඳටම රස්නෙයි. ඉතින් ජූන් ජුලයි වෙනකොට හොඳටම සීතලයි. ඉතින් මේ දවස්වල කාලගුණය හුඟක්ම හොඳයි. ඇවිදින්න පහසුයි. මුලින්ම 1876 තමයි යුරෝපියන් ජනාවාසයක් හැටියට මෙතන පදිංචි වෙලා තියෙන්නේ. චැට්ස්වුඩ් කියලා කියන්නේ චාලට් හානට් කියලා ඒ කාලේ හිටපු මේයර් නැත්තම් නගරාධිපතිගේ නෝනාගේ නම අනුව තමයි යාට චැටි කියලා තියෙන්නේ. ඉතින් සහ මේකේ හුඟක් කැලෑබද ප්‍රදේශ තිබිලා තියෙනවා. ඉතින් චැටීස් වුඩ් කියන එක තමයි පස්සේ කාලෙක චැට්ස්වුඩ් කියලා හඳුන්වලා තියෙන්නේ 1800 ගණන් වලදී. අවුව තියෙන වෙලාවට මිනිස්සු කැමති පොඩ්ඩක් එළියේ වාඩි වෙලා ඉන්න. මොකද අවුවට හුඟක් ඒගොල්ලන් කැමති හැමදාම අර දැන් මේ වගේ වෙදර් එක තියෙනකොට හුඟක් රස්නේ කාලෙදිත් බෑ. එහෙම නිසා මේ වෙලාවේ හුඟක් අය එළියේ ඉන්න. කොහොමත් ඔස්ට්‍රේලියන් ජාතිකයන් හරිම එළියේ ඉන්න කැමති පිරිසක්. ඉතින් වැඩිපුර එලිමහනේ කාලය ගත කරන්න කැමති.
මම මෙතන සිටි සෙන්ටර් එකෙන් පොඩ්ඩක් පිටතට ඇවිදගෙන යනවා ගෙවල් තියෙන පැත්තට. මේ හරිය හුඟක් චීන ජාතිකයන් තමයි ඉන්නේ. නමුත් ටිකක් කියන්නේ ආදායම වැඩි චීන ජාතිකයන්. මොකද මේ හරියේ හුඟක් ගෙවල් මිල අධිකයි. හැමතැනම චීන ජාතිකයන් තමයි දකින්න ලැබෙන්නේ. මේ දිනවල හැම තැනම මේ ජැකරන්ඩා ට්‍රීස් තියෙනවා. දම් පාට මලින් පිරීලා තියෙනවා. කොළ නෑ තනිකරම දම් පාටයි. හරිම ලස්සනයි. සමහර තැන්වල තනිකරම මුළු වීදිය මේ ගස් වලින් දෙපැත්තේ මේ ගස් තියෙනවා. එතකොට හරිම ලස්සනයි.